අත උස්සන්න බාන්න මැරෙන්න බය නැති අය. මං නම් මැරෙන්න බය නෑ. අවංක අත උස්සන්න. ඒ කියන්නේ පොලිස් ජීප් එකේ තියෙන තුවක්කුව. ආයි දුවයි රෙදි කරේ තියාගෙන. සාරි කෑලි, කලිසම් කෑලි, ජං ජංගි. ජංගි කියලා මේ අලව්වේ අම්මා කෙනෙක් බයිනවා. ඉතින් හත් වලාමේ ජංගියට ජංගිය නැතුව රොකට් එක කියන්නද කියන්නේ? මාත් රුපියල් 10 ජංගියන් දුව අම්මා ඒ කාලේ බොරැල්ලෙන් ගෙනල්ලා. ගෑනු ඉන්නවා කියලා පෙස්සන් නෑ නේ. මටත් ජෝඩු කරා නුවර ඉන්න කාලේ එකක්. ඒකට 57යි මට 27යි. ආච්චි පුතයි වගේ. නිල් ලැජ්ජයි නේ. ඊළඟ නාටකම දැන් ඔය මට මොබයිල් එකක් තියෙනවනේ. මම වැඩි කෝල් ගන්න නෑ සාමාන්‍යයෙන්. මැසේජ් දාන්නේ. අපිට ගන්නවා. රෑ 12ට.